සුබ දවසක් වේවා ආදරම්මේ තාත්‍ය පුතේ දුවේ ක්‍රිස්තුස් වහන්සේ ඔබ මා වෙනුවෙන් විඳ දුක් ගාවිනාවන් වල ප්‍රමාණය කියලා නිම කරන්නට බෑ ඔබ පැෂන් ඔෆ් ක්‍රයිස්ට් බැලුවොත් කාර්ය ඒක බලාගෙන ඉද්දි කොච්චර දෙනෙක්ට දැනෙනවද හැඟෙනවද අඬනවද මිනිස්සෙක් වශයෙන් දරූ දුක විඳ දුක කවුරු වෙනුවෙන්ද ඔබ මා වෙනුවෙන් යසයා පොතේ 50 වෙනි පරිච්ඡේදය තම පැහැදිලිවම කියනවා රවුල් ගස් උගලන්නට ඉඩ දුන්නා ගොඩාක් වේදනාත්මකයි නේ මේ ඉඩ දීමක් ස්වාමින් වහන්සේ කරා මට පාර දෙන්නේ මම මාගේ පිට පෑවෙමි ආයෙ නිසා කැස පාර ගන්න පිට දුන්නා අපි තාත්‍ය පුතේ දුවේ තවත් කෙනෙක් වෙනුවෙන් දුක් විඳින්න මනුස්සයාට පුළුවන් එහෙම තමයි මනුස්සයව හදලා තියෙන්නේ ඒ නිසායි අපේ අම්මලා මොනතරම් දුක් විඳිනවද දරුවෝ වෙනුවෙන් ස්වාමි පුරුෂයා වෙනුවෙන් තාත්තලා මොනතරම් උදේ ඉඳලා හම්බ කරලා මහන්සි වෙලා අතේ කරකට එනකම් වැඩ කරලා නේ කල්පනා කරලා මොලේ පාවිච්චි කරලා කොච්චර වෙහෙසෙනවද කවුරු වෙනුවෙන්ද තවත් ඔබේ දරුවෝ වෙනුවෙන් භාර්යාව වෙනුවෙන් පරම්පරාව වෙනුවෙන් නේ සමහර වෙලාවට කන්න ආසයි කන්නේ නැහැ ඒ සල්ලියක ඉතුරු කරගෙන එනවා අඳින්න ආසයි අඳින්නේ නැහැ ඒස අම්මේ තාත්තේ පුතේ දුවේ ඔබත් මමත් ස්වාමින් වහන්සේ ඒ දරුවා වගේ ගොඩාක් දේවල් දරනවා අසනීපයි බෙහෙත් ගන්න ඕනේ ඔය බෙහෙත් ගන්න සල්ලි වේදන් කරොත් ඊට පස්සේ වේදන් කරන්න සල්ලි නැහැ ඒ නිසා කී දිනක් ඉන්නවද රෝගී හංගගෙන තියාගෙන ඉන්න ස්වාමීන් වහන්සේ මේ මොහොතේදී මහෝත්ම දෙවි සමිදානන් මට උපකාර කරන බැවින් මම වියවුල් නොවන්නෙමි ආ මෙතන තමයි වැදගත් වෙන්නේ උන් වහන්සේට තාඩන පීඩන ඔක්කෝම ලැබෙනකොට උන් වහන්සේට දැනුණා දෙවියන් වහන්සේ මට දැන් උදව් කරනවා කියලා එනිසා කියනවා මම තැවෙන්නේ නැහැ වියවුල් වන්නේ නැහැ සිත කලබල කරගන්නේ නැහැ. නමුත් අද අපි ස්වාමින් වහන්සේගේ උදව්ව ගන්නේ නැත්නම් කාර්ය පෞල් ජීවිතයේ ඔබ ලෙඩ දුක් වල මුහුණ දෙනකොට පෞල් ප්‍රශ්න වලට මුහුණ දෙනකොට ස්වාමි පුරුෂයත් එක්ක ජීවත් වෙද්දී අරගල වලට මුහුණ දෙනකොට භාර්යාවගේ චරිතය නිසා ඇති වෙන අරගල වලට මුහුණ දෙනකොට ඔබ වියවුල් මනසකින් ජීවත් වෙන්න පටන් ගන්නවා. එතකොට කියනවා මොකද්ද මේ ජීවිතය? මේ ජීවිතයේද මම මේ ආවේ මීට වඩා හොඳ නැද්ද දෙයියනේ ඔළුව හරුණතේ ගියා නම් නැත්තම් වෙන කව හරි ආයේ හම්බ වෙලා ඒ මිනිස්සයා විවාහ වෙලා ජීවත් වුණා නම් මීට වඩා හොඳයි මට අම්මේ තාත්තේ පුතේ දුවේ ජීවිතේ ඕනෑම මොහොතකදී මේ තත්වයට එන්න පුළුවන් ඒස ස්වාමින් වහන්සේ තුල මහෝත්මයන් ඉදිරියේ පිළි සිටින්නට ඕනේ එතකොට කියනවා මොමද මම නිර්භීත ලෙස මුහුණ පාන්නෙමි මා ලැජ්ජාවට නොපෙමෙන බව දනිමි ස්වාමින් වහන්සේ ඔබ සමගයි කියලා විශ්වාස කළොත් විතරයි ඔබ ලැජ්ජාවට පත් වෙන්නේ නැහැයි කියන දේ ඔබ අයිති කරගන්නේ ක්‍රිස්තුස් වහන්සේ එහෙම තමයි කරේ ක්‍රිස්තුස් වහන්සේ දැනගෙන හිටියා දෙවියන් වහන්සේ කිසිම ආකාරයෙන් ඔහු අතරින්නේ නැහැයි කියලා උන් වහන්සේ දෙක්ක ඉන්නවයි කියලා ආ ඒ විශ්වාසය තුල තමයි මුහුණ පාන්න පුළුවන් වුණේ මුහුණ දෙන්න පුළුවන් වුණේ ඒ සම්මේ තාත්‍ය පුතේ දුවේ කියලා පහන් පැහැදිලිව කියනවා දෙවි සමිදානෝ මා ළඟය අනි මේක දැනෙන්නට ඕනේ ක්‍රිස්තුස් වහන්සේගේ ජීවිතයේ ඒ පූජාව කරන්න පුළුවන් වුණේ අම්මේ තාත්තේ පුතේ දුවේ කස පහර ගහලා වැටෙනකොට නැගිට ගන්න පුළුවන් වුණේ කුරුසයට ඇන ගහනකොට එතනට එල්ලෙන්න පුළුවන් වුණේ උන් වහන්සේ විශ්වාස කරා මිනිසුන් මාව මොනතරම් තාඩන පීඩනයන් වලට ලක් කරත් දෙවියන් වහන්සේ මා තුලයි මා සමගයි ඒ නිසා තමයි ඔහු බය නැතුව ඔහුගේ ළඟ හිටපු සොරා කියපුවාම ඔබ මා පාරාදීස ඔබ පාරාදීසයට ගියාම මාව සිහිපත් කරද්දී ඔහු කියනවා අද ඔබ මා සමග පාරාදීසේ එනම් බය වෙන්නවා දෙවියන් වහන්සේ ඔබ ළඟ ඉන්නකොට ඔබ පාරාදීසයට යනවා ස්වර්ගයට ජීවත් වෙනවා ආමේන්